තීයාලුනේ අද මේ වීඩියෝ එක අපි කතා කරන්නේ ඔයාගේ මවුස් පොයින්ට් කොහොමද චේන්ජ් කරන්න කියලා. ඉතින් මවුස් පොයින්ට් චේන්ජ් කරනවා කියන්නේ ඔයාගේ මේ සුදු පාට තියෙන වයිට් කලර් එකකින් තියෙන කර්ස් එක ඊතලේ කියලා නැත්නම් ඇරෝ කියලා කියනවා. ඉතින් නැත්නම් හෑන්ඩ් ඒ කියන්නේ අතක් වගේ සලකුණක් තියෙන එනා වෙලාවකට ඉතින් මේ මවුස් පොයින්ට් එක විවිධ අවස්ථාවන්නේ විවිධ විදිහට වෙනස් වෙනවා. ඉතින් මේ හැම ක්‍රමෙම කොහොමද අපි මවුස් පොයින්ට් එක වෙනස් කරන්න කියලා අද මේ වීඩියෝ එක අපි කතා කරමු. ඉතින් ඔයාලට පුළුවන් මේකේ දේදුන්නේ පාටට කලර්ස් වෙනස් වෙන GIF එකක් වගේ. ඉතින් මේකේ ලස්සන්ට ඔයාගේ මවුස් පොයින්ට් එක ඩිසයින් කරගන්න අපිට හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක අපි ඒ ගැන කතා කරමු. ක්ෂණෙන් අනාගතයේ හඹන යාලුවෝන්න iPhone කියලා පිළිගන්නවා S-Max Tech එකෙන් එන තවත් වීඩියෝ එකකට. ඉතින් ආනේ අද වීඩියෝ එක අපි කතා කරන්නේ කලින් කිව්වා වගේ මවුස් පොයින්ට් එක කොහොමද චේන්ජ් කරන්න කියලා. ඉතින් මාත් දැන් මේ වල ගොඩක් මවුස් පොයින්ට් අයිටම්ස් චේන්ජ් කරන් තියෙන ඉතින් ඔයාලට පේන්නේ මේ සුදු පාට ඊතලේ ඇරෝ එක විතරයි. මම තාම චේන්ජ් කරන්න නැත්නම් ඔයාලට පෙන්වන්න ඕන නිසා. ඉතින් මෙතන තියෙන රේන්බෝ අයිටම්ස් තමයි මේ තියෙන්නේ. ඉතින් තවත් මේක ඔයාලට Google එකේ සර්ච් කරොත් මවුස් පොයින්ට් පොයින්ටර්ස් කියලා ඔයාලට පුළුවන් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න මේ පැක් එකම. ඉතින් මේක ගොඩක් MB ගණක් යන්නේ මේ කිලෝබයිට් 20ක් තියන්න උපරිම 100කට එහෙම යන්නේ නැති චූටි පැක් එකක් තමයි ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් මම මෙහෙම කීපයක්ම ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මේ රේන්බෝ එකේ මවුස් පොයින්ට් පොයින්ටර්ස් වල ලින්ක් ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් තවත් මවුස් පොයින්ට් ඔයාලා ඩවුන්ලෝඩ් කරන ඕන නම් ඒවල් ලින්ක්ස් දෙක තුනකුත් මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් අද කතා කරන්නේ රේන්බෝ මවුස් පොයින්ට් කොහොමද චේන්ජ් කරන්නේ ඇඩ් කරන්න කියලා අපේ සාමාන්‍ය මවුස් පොයින්ට් එක වෙනුවට. ඉතින් මම මෙතන බැක් වෙනවා. ඉතින් ඔයා මෙතන රීෆ්‍රෙෂ් කරනවා වගේ වෙනද කම්පියුටර් රීෆ්‍රෙෂ් කරන ෆෝම් එක ගන්න. ඒකේ අරන් ඔයාට අන්තිමට බලා ගන්න පුළුවන් පර්සනලයිස් කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මගේ අතක් වගේ සලකුණ මවුස් පොයින්ට් එක කලර්ස් චේන්ජ් වෙනවා. ඉතින් මෙහෙම තමයි අපි ඔයාලා බලනවා එක කලර්ස් GIF එකේ පාට වෙනස් වී යනවා. ඉතින් කොහොමද අපි මෙහෙම කරන්නේ? ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මේ ඕපන් වුණ වින්ඩෝ එකේ වම් පැත්තේ තියෙනවා ටැබ්ස් කිහිපයක්ම. ඒක ඔයාලා බලා ගන්න පුළුවන් චේන්ජ් මවුස් පොයින්ටර්ස් කියලා. ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවාම ඔයාලා මෙහෙම වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වින්ඩෝ එකේ ඔයාලා බලා ගන්න පුළුවන් මම මේ වුණත් දැන් ගොඩක් අයිටම්ස් චේන්ජ් කරලා තියෙන මවුස් පොයින්ට්ස්. ඉතින් මම තව චේන්ජ් කරන්න ඇත්තේ white color arrow එක විතරයි. normal select එක තියෙන්නේ. ඉතින් ඔයා ඔයාලත් මෙහෙම form එකක් ඒ ඉතින් ඔයාලට දැන්න බලා ගන්න පුළුවන් items විතරයි මෙතනින් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයා මේක double click කරන්න පළවෙනි කුඩ. එහෙම double click කරපුවාම ඔයාලත් open වෙන්නේ මේ form එකමයි. ඉතින් ඔයා මේ window එකෙන් back වෙන්න. ඉතින් මේකේ තියෙන සාමාන්‍ය වට windows එකට හම් වෙන pointers කිහිපයක්. ඉතින් download කරපේවාගේ ලේසි තැනකින් තියාගන්න මේක add කරන්න. එච්චර MB ගණක් නැති හින්දා මම මගේ items තියෙන desktop එකේ හින්දා මම desktop මෙතන select කරලා ඒකේ තියෙනවා rainbow කියන file එක click කරලා මම arrow එක select කරගන්නවා. double click කරපුවාම select වෙනවා. ඉතින් ඔයා මේ වගේ මං වගේම මේ හැම item එකක් වෙනකොට මේවා ආදේශ කරගන්න. ආදේශ කරන් ඉවර වුණාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් apply කියලා button එකක් තියෙනවා. මේ apply කියන button එක උඩ click කරලා ඔයාලට පුළුවන් මෙතන okay කියන button එක උඩ click කරන්න. ඉතින් මෙහෙම ක්ලික් කරලා පස්සේ මම මෙතනින් බැක් වෙන්න. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මගේ කලර්ස් චේන්ජ් වෙනවා. ඉතින් ඔයාලට පේන්නේ තමයි සුදු පාට පසුබිමකට අරන් ගිහලා පෙන්වන්නම් මගේ මවුස් පොයින්ට් එක. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන එක එක පාටට වෙනස් වෙනවා කොලර් නිල් රතු වගේ. ඉතින් ඔයාලා පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ බැලුවොත් ඔයාලා මේ ඩවුන්ලෝඩ් කරන ලින්ක්ස් තියෙනවා. ඉතින් මොනවා හරි අපහසුතාවය තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මොනවා හරි අපහසුතාවය තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලට ඇවිල්ලා කමෙන්ට් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් වීඩියෝ කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලට අද වීඩියෝ සම්පූර්ණයෙන් බැලුවා නම් ඔයාලට පුළුවන් අද මේ කියා දීපු ක්‍රමයෙන් ඔයාගේ මවුස් පොයින්ට් චේන්ජ් කරගන්න. ඉතින් ඔයාලට මවුස් පොයින්ට් චේන්ජ් කරන්න ඕනේ නම් ඒවා ඩවුන්ලෝඩ් කරන ලින්ක්ස් මම පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දා දෙනවා. නැත්නම් ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා ඒවා සර්ච් කරලා බලන්න ඩවුන්ලෝඩ් කියලා මවුස් පොයින්ට් කියලා. ඉතින් එතකොට ඔයාලට රිසල්ට් එක විදිහට එක එක ග්‍රැෆික් ඩිසයින්ලා අප්ලෝඩ් කරපු එයාලා හදපු වෙබ්සයිට් වල එයාලා අප්ලෝඩ් කරපු එක එක ලස්සන හැඩයෙන්
හැඩයන් තියෙන එක එක අයිටම්ස් තියෙන මවස් පොයින්ට්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්ගේ. ඉතින් වීඩියෝ කැමති නම් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් කරන්න, ඒ වගේම කලින් කිව්වා වගේ ෂෙයා කරන්න තමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් අපේ SMAX Tech YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතුපාට subscribe button එක දැම්ම ක්ලික් කරලා අපේ channel එක subscribe කරන්න. ඉතින් subscribe කරාට පස්සේ එහා පැත්තේ ඉන්න චූටි bell icon එක ඒකේ all කියන bell icon එක click කරොත් එතකොට notification all bell icon එක click කරොත් අපි ඉස්සරහ upload කරන videos වල notification එකක් ඔයාලාට ගෙන ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් 2019 තියෙරෙන ළඟයි. ඉතින් ඉස්සරහට එන 2020 අවුරුද්ද ඔයගොල්ලෝ හැමෝටම සුබ වෙනවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි Facebook ඉන්න නම් ඔයා අපේ Facebook ඉන්න follow කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම Instagram ඉන්න නම් ඔයාලා පුළුවන් අපිව SMAX Tech කියලා search කරලා Instagram එකනොත් follow කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ හැම වෙනම ඊළඟ ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. තවත් tech video එකක් හමුවෙමු.